සාමාන්‍ය සුපර් බයික් එකක් 300 කිලෝමීටර් පර් අවර් වදිනකොට මේක 400 සීමාවට යන්න හදපු එකක් කිව්වොත් ඔබ විශ්වාස කරනවද? මේ ලෝකයේ වේගවත්ම නිෂ්පාදිත යතුරුපැදිය Kawasaki Ninja H2. හුඟක් අය හිතන්නේ මේක තවත් එක නින්ජා බයික් එකක් කියලා. නෑ, මේක Kawasaki Heavy Industries එකේ අංශ කිහිපයක් එකතු වෙලා හදපු මාස්ටර්පීස් එකක්. ඒකයි මේකේ Kawasaki logo එක වෙනුවට රිවර් මාක් එක තියෙන්නේ. මේකේ තියෙන්නේ 998 cc liquid cooled inline 4 එන්ජිමක්. හැබැයි විශේෂත්වය තමයි ඉංජිනේරුවෝ මේකට සෙන්ට්‍රිෆියුගල් සුපර්චාර්ජර් එකක් හයි කරලා තියෙන එක. මේකේ ඇති ඉම්පෙලර් එක තත්පරයකට වාර 130,000ක් කැරකෙනවා. ඒ කියන්නේ ශබ්දයේ වේගයටත් වඩා වැඩි. මේ සුපිරි ආරෝපණය නිසා සාමාන්‍ය H2 එකක අශ්ව බල 228ක් සහ 141.7 Nm torque එකක් ලැබෙනවා. ඒ වගේම මේකේ තියෙන්නේ ඩොග් රින්ග් ට්‍රාන්ස්මිෂන් එකක්. ඒ කියන්නේ MotoGP bike වල තියෙන ගියර් සිස්ටම් එකමයි. ඉතාමත් වේගයෙන් සහ සුමටව ගියර් මාරු කරන්න මේක උදව් වෙනවා. බයික් එකේ වම් පැත්තේ පෙනෙන මේ ලොකු සිදුර රැම් එයාර් ඉන්ටේක් නිකම්ම සිදුරක් නෙවෙයි. මේකෙන් තමයි සුපර් චාර්ජර් එකට අවශ්‍ය වාතය අධික වේගයෙන් ඇදලා ගන්නෙ. ඔයාට ඇහෙන මේ සුවිශේෂී ෆ්ලටර් සද්දය එන්නේ මේ වාතය ඇතුළට ගන්නකොටයි. මේකේ පෙනෙන මේ ලස්සන කොළ පාට ට්‍රෙලිස් ෆ්‍රේම් එක හදලා තියෙන්නේ නිකම්ම ලස්සනට නෙවෙයි. මේ රාමුව නිසා බයික් එකේ බර ගොඩක් අඩු වෙනවා වගේම එන්ජිමෙන් පිටවන දැවැන්ත රස්නය ඉක්මනින් පිටතට යවන්න මේ විවෘත සැකස්ම උදව් වෙනවා. මේකේ පෙනුම හදලා තියෙන්නේ අභ්‍යවකාශ තාක්ෂණය පාවිච්චි කරලා. මේකේ ඇති කාබන් ෆයිබර් කොටස් සහ ඒරොඩයිනමික් වින්ග්ස් නිසා අධික වේගයේදී බයික් එක එසවෙන්න දෙන්නේ නැහැ. ඒ වගේම මෙහි තියෙන්නේ සිංගල් සයිඩඩ් ස්විං ආම් එකක්. ඒකෙන් බයික් එකේ බැලන්ස් එක සහ ලස්සන දෙකම වැඩි වෙනවා. මෙච්චර පවර් එකක් පාලනය කරන්න Bosch IMU 6 axis system එකක් තියෙනවා. ඒ වගේම cornering ABS, engine brake control සහ ලොන්ච් කන්ට්‍රෝල් වගේ සුපිරි ඉලෙක්ට්‍රොනික පහසුකම් මේකේ ඇතුළත්. මේවා නැත්තම් මේ බයික් එක පාලනය කිරීම හීනයක් විතරයි. ඉතින් ඔයා කැමති Ninja H2 එකටද නැත්තම් H2R එකටද? ඔයාගේ අදහස කමෙන්ට් කරන්න. මේ වගේ සුපිරි බයික් ගැන දන්න යාළුවන්ට මේ වීඩියෝ එක ෂෙයාර් කරන්න. තවත් මේ වගේ දේවල් බලන්න අපිව ෆොලෝ කරන්න.